2, 1. Just from one drop, I can tell you it's not as resilient. 2, 1. That's it, huh? Quite short. First impact, either in the corner. Structural integrity of the iPhone 15 Pro Max. අයිබෝන් ආමික තුලයි SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි කලින් වීඩියෝස් කිහිපයකදී කතා කරා Apple ආයතනයේ ඒගොල්ලෝගේ අලුත්ම iPhone lineup එක නැත්නම් iPhone 15 series එක මේ වෙද්ද රිලීස් කරලා ඉවරයි. මේ iPhone 15 කියන නම කතා කරද්දිම Apple අපව හැම තැනම කතා කර මාතෘකාව තමයි Titanium. Titanium ගැන මමත් මගේ කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා. ඇයි මේ Titanium ලෝහය භාවිතා කරන්න කියලා. Titanium ගැන මොකක්ද කියලා හරි අයිඩියා එකක් නැත්නම් මම සරලවම කතා කරා. මෙච්චර කාලයක් iPhones release වෙන්නේ ඇලුමිනියම් කියන ලෝහය පාවිච්චි කරලා. ඒ කියන්නේ අපිට මේ වටේ වෙන frame එකේ ප්‍රධාන විදිහට use වෙන්නේ ඇලුමිනියම්. ඒත් එක පසුපස අපිට glass එකක් බලා ගන්න හම්බ වෙනවා. නමුත් iPhone 15 Pro series එකට එද්දී මේ තියෙන ෆෝන් එකේ frames ඇලුමිනියම් වෙනුවට Titanium වලින් බලා ගන්න හම්බ වෙනවා කියලා තමයි අපිට Apple ආයතන සඳහන් කරේ. මේකත් එක්ක ප්‍රධානද iPhones බරින් අඩු වෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේකත් එක්ක ආසන්න වශයෙන් gram 20ක වගේ වෙනසක් iPhone 14 Pro Max එක සහ 15 Pro Max එක අතර බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක පුංචි වෙනසක් විදිහට දැක්කට ඇත්තටම ස්මාර්ට්ෆෝන් එකක් වයිස් ගනිද්දි 15 Pro එක සෑහෙන බරින් අඩුයි. 14 Pro Max එකත් එක්ක කම්පෙයාර් කරද්දී. ඊට වඩා වැදගත්ම පොයින්ට් එක තමයි මෙතන තියෙන durability එක. Titanium කියන්නේ ගොඩක් strong material එකක්. ඒ විතරක් නෙමෙයි මේකත් එක්ක සෑහෙන durable කියලා තමයි Apple ආයතනය සඳහන් කරේ. ඒ වුණාට මේ දවස්වල ලෝකෙ ලොකෝටම කතාබහකට ලක් වෙන තවත් මාතෘකාවක් තමයි iPhone 15 Pro Max එකේ durability එක සෑහෙන අඩුයි කියන කතාව. ඉතින් මේක ගැන මම ගොඩ දෙනෙක් අහලා තියෙන නිසා මම හිතුවා වීඩියෝ එකකින් කතා කරන්න ඕනේ කියලා. ඉතින් ඔය එකතු වෙලා SL Geek YouTube channel එකත් එක්ක අලුත් කෙනෙක් මතක තුපල්ලා තියෙන රතුපට subscribe button එක press කරන්න. ඒක වීඩියෝ like එකක් දාලා ඔයාලට තියෙන අදහසත් අනිවාර්යයෙන්ම පල්ලෙන් comment කරන්න අමතක කරන්න එපා. Apple ආයතනය සඳහන් කරන විදිහට මේ අලුතෙන් එන iPhone lineup එකේ විශේෂයෙන් මේ Pro series වල එන Titanium ලෝහය aerospace grade එකේ තියනවා කියලා. මේකත් එක්ක users ලගේ අර durability එක. ඒ කියන්නේ ප්‍රශ්නයක් වෙන්නේ නැතුව, damages නැතුව, හීරෙන්නේ නැතුව මේ smartphone එක පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි Apple ප්‍රධාන විදිහට මිනිස්සුන්ගේ ඔළුවට දාපු කාරණාව මේ පාර. මම දන්නවා මේ වගේ වීඩියෝ එකක් හදුවට පස්සේ සමහරක් අය හිතේ දෙනවා. ඉතින් මමත් Apple fan boy කෙනෙක් විදිහට පහුගිය අවුරුදු කාලේ පුරාම මට පොඩ්ඩක් හිතේ දෙනවා. ඉතින් අවසානකට බැලුවොත් Jerry rig everything. ඔයගොල්ලෝ මේ YouTube එක දන්නව ඉතින් සාමාන්‍ය ෆෝන්ස් වල තියෙන durability එක check කරන කෙනෙක් මෙයා ස්මාර්ට්ෆෝන් එක ගත්ත ගමන් මෙයා check කරනවා durability test එකක් කරනවා screen එක ප්‍රශ්න නැහැ screen එක ගොඩක් හොඳයි හැබැයි මෙයා sides ඒ කියන්නේ මේ titanium තියෙන frame එක මෙයා අරගන්නේ blue color එක මේකේ තියෙන colors වල පේනවා ඇති කොච්චර ලේසින් ස්ක්‍රැච් වෙනවද කියලා. ප්‍රධාන විදිහට මේ වගේ colors titanium මත ආලේප කරන පාවිච්චි කරලා තියෙන PVD coating කියන method එක. PVD කියලා සරලව අදහස් කරන්නේ positive vapor deposition කියන එක. ප්‍රධාන විදිහට titanium ලෝහයට සදා මේ විදිහට ආලේප කිරීම සිදු කරද්දී මේක ප්‍රධාන විදිහට වෙන්නේ උෂ්ණත්වය අධික pressure chamber එකක් තුරට මේ දෙන ලෝහය ඇතුල් කරනවා. PVD coating එක සරලම වෙන්නේ ධන සහ ඍණ ආරෝපණත් එක්ක. ඉතින් ආරෝපණය හරහා coat වීමක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් මේක ටිකක් දිග කතාවක්. මේ ගැන නෙමෙයි අද මේ වීඩියෝ කතා කරන්නේ. නමුත් ඔයාලට මේ ගැන විස්තර දැනගන්න නම් මම පල්ලා description එකේ වැඩිදුරටත් දැනගන්න link එකක් දාලා තියන්න. කොහොමද මේ PVD coating එක ප්‍රධාන විදිහට පාවිච්චි කරන්න හේතුවක් තමයි ගොඩක් durability එක වැඩි කරන්න. ඒ කියන්නේ scratches වලින් ලේසියෙන් මේ තියෙන coating එක ඉවත් නොවෙන්න මේ තියෙන colors වලට ප්‍රශ්නයක් නොවෙන්න හීරීම් සිද්ධ නොවෙන්න තමයි titanium ලෝහයේ මේ වගේ PVD coating කරන්නේ. නමුත් තියෙන ප්‍රශ්නේ තමයි මේ වගොල්ලන්ට පේන විදිහට ගොඩම පහසුවෙන් මේක scratch වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඇලුමිනියම් ෆ්‍රේම් එකවත් අපි බලාපොරොත්තු නොවුණු දෙයක් තමයි මේක. ඉතින් ප්‍රධාන විදිහට මේක නයිෆ් එකකින් තමයි කරන්නේ. නමුත් අර තේරුම් ගන්න පුළුවන් රියල් ලයිෆ් එකේ මේ වගේ සිනාරියෝස් ඕන තරම් වෙන්න පුළුවන්. ඒක නිසා natural titanium color එක තියෙන iPhone එක ගොඩක් prefer කරනවා සාමාන්‍යයෙන් මේ තියෙන colors වලට වඩා. ඉතින් මම මෙතන කිසිසේත්ම කියන්නේ iPhone 15 Pro series එක durable නැහැ කියලා. මම මෙතන කියන්න බලාපොරොත්තු වෙන්නේ අර Apple අපිට දීපු message එක අර durability කියලා කීපසරක් highlight කර message එක ගැන අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දෙවෙනි දේ මේ වීඩියෝ එකම අපිට ප්‍රධාන විදිහට බලා ගන්න හම්බ වෙනවා. එයා ෆෝන් එක ඇඟිලි වලින් බෙන්ඩ් කරද්දී පසුපස තියෙන ග්ලාස් එක සම්පූර්ණයෙන්ම කුඩු වෙනවා. සාමාන්‍ය මේ channel එකේ වීඩියෝස් බලලා තියෙන කට්ටිය දන්නවා මෙයා නිතරම මේ වගේ ෆෝන්ස් බෙන්ඩ් කරන්න උත්සාහ කරනවා. හැබැයි විශේෂයෙන්ම iPhones මේ වගේ ලේසින් කැඩෙන්නේ නැහැ. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට YouTube එකේ ගොඩක් durability test බලා ගන්න හම්බ වෙනවා. මේ durability test වලට ගිහලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් iPhones වලට සාපේක්ෂව 15 Pro විශේෂයෙන් 15 Pro Max එක ගොඩක්ම පහසුවෙන් බිඳෙනවා. ඒ කියන්නේ පසුපස ග්ලාස් එක කැඩෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක තමයි මට තියෙන දෙවෙනි ප්‍රශ්නේ. මෙච්චර ලේසියෙන් මේ ග්ලාස් එක කැඩෙන්නේ කොහොමද කියන එක. නැවතත් මේ ග්ලාස් එකත් එක්ක ටයිටේනියම් වල සම්බන්ධයක් නැහැ.
නමුත් ටයිටේනියම් ලෝහය නිසාද මේ ග්ලාස් එකට මෙහෙමුනේ. මොකද iPhone 14, 13, 12 මේ වගේ සීරීස් වලත් අපිට ග්ලාස් තිබ්බට මේ වගේ බෙන්ඩ් වෙද්දි කැඩෙනව බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් සමහරක් විට ටයිටේනියම් කියන ගොඩක්ම දරා ගන්න පුළුවන් ලෝහයක්. ඒ වගේම ටයිටේනියම් කියන ගොඩක්ම ඉලාස්ටික් ගතිය අඩු ලෝහයක්. මෙන්න මේ හේතු නිසා සමහරක් විට ඒ තියෙන ප්‍රෙෂර් එක, ඒ තියෙන ටෙන්ෂන් එක සම්පූර්ණයෙන්ම ග්ලාස් එකට ඇවිල්ලා ග්ලාස් එක බ්‍රේක් වෙන්න පුළුවන්ද කියන එක ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් එකේ මේ විදිහ කතා බහට ලක් වෙන මාතෘකාවක්. මීට අමතරව මේ අවුරුද්දෙන් Apple ලා black glass එක වෙන මොඩියුල් එකක් විදිහට ලබා දෙනවා. ඒ කියන්නේ iPhone එක රිපෙයාර් කරන්න පුළුවන් හැකියාව වැඩි කරන්න උත්සාහ කරලා තියෙනවා. මේකත් එක්ක $600කට විතර අලෙවින්න මෙන්න මේ black glass එක $200කට දෙන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් පොඩි සැකයක් මතුවෙනවා මේක පිටිපස්සේ තියෙන හේතුවක්ද කියලා. මේ කාරණා දෙකත් එක්ක තමයි අවසාන කතාවට යන්නේ. ඒ තමයි iPhone එක සම්පූර්ණයෙන්ම ටයිටේනියම් නෙමෙයි. ප්‍රධාන විදිහට Apple ලා ඉතින් ටයිටේනියම් ගැන විතර සඳහන් කරාට මේ ෆෝන් එකේ තියෙන ෆ්‍රේම් එක විතරයි අපිට ටයිටේනියම් වලින් බලා ගන්න හම්බෙන්නේ. හැබැයි ෆෝන් එක ඇතුළ තාමත් අපිට ඇලුමිනියම් වලින් තමයි සකස් කරලා තියෙනවා බලා ගන්න හම්බෙන්නේ. සල්මා බැක් ගාස් එක ඉවත් කරොත් මේ ඇතුළ බැලුවොත් ඔයාලට පැහැදිලිවම ඇලුමිනියම් බලා ගන්න හම්බෙනවා. ඒ වගේ Apple ලා ඉතින් විශේෂම සඳහන් කරලා තියෙනවා මේ සියල්ලම රීසයිකල්ඩ් ඇලුමිනියම් වලින් සකස් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ ප්‍රශ්න ගැන ලෝකේ පුරාම කතා බහට ලක් වෙන නිසා මම හිතුවා වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. ඉතින් මොකද හිතන්නවත් මේ ෆෝන් එක ගැන සහ Apple ලා මේ කතා කරපු ඩියුරබිලිටි එක ඇත්තට මේ කියන තරම් ඩියුරබල්ද? ඔයාගේ දැස්ස පල්ලෙන් අපි කතා කරමු. වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වගේ වීඩියෝ ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් පල්ලෙහාට ඇවිල්ලා කමෙන්ට් එකක් දාන්න. අපි මේ වගේ ආයතන තුනකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.